අද ඉතාමත් සුවිශේෂී දවසක් මට අපි දිඹුලාගල සිරිපුර මධ්‍ය මහා විද්‍යාලයට ඇවිල්ලා ඉන්නවා ව්‍යවසායිකව බිහි කිරීමට. තුන් දවසක් දරුවෝ ඉතාමත් සතුටින් මේ ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වුණු බව කියන්න කැමතියි. ඒ වගේම ඔවුන් ලබාගත් දැනුම ආකල්ප කුසලතා මම හිතනවා ඔවුන් ජීවිතේ පළමුවරට ලබාගත් දේ කියා. නගරේ පැත්තට විතරක් විශේෂ වුණ ඒ වගේම නගරේ පැත්තේ තියෙන ඉස්කෝලවල වලට විතරක් හම්බෙන අවස්ථාවක් තමයි අද අපිට හම්බ වෙලා තියෙන්නේ. ඇත්තටම අපි අතින් ගොඩක් වාසනාවන්තයි. අපේම බිස්නස් එකක් අපි එන්ටර්ප්‍රෙනර් කෙනෙක් වෙලා වැඩ කරන්නේ කොහොමද? ඒ වගේ ගොඩක් දේවල් මේකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක සමාජයට වටින ප්‍රෝග්‍රෑම් එකක්. ව්‍යවසායකත්වයට ලොකු හීන දකින හැම ළමයෙක්ම වගේ එකතු කරගෙන අපි දවස් 3ක් ගොඩක් ඉනුදුනා වගේම දවස් 3ක් අපි ගොඩක් ලොකු ව්‍යවසායකත්වය ගැන ලොකු දෙයක් ඉගෙන ගත්තා. ඇත්තටම මේක ගොඩක් වටින වැඩසටහනක්. ඇත්තට මේ වගේ දුෂ්කර ප්‍රදේශයකට ඇවිල්ලා අපේ දරුවන්ට ඉගෙනීමට අමතරව මඟ පෙන්වීමක් කරනවා කියලා මට දැනෙනවා. දකුණු ආසියාතික නායකත්ව පුහුණු පාඨමාලාවේ මම හිතන්නේ අද අපි මේ පොළොන්නරු සිරිපුර මධ්‍ය මහා විද්‍යාලයට ඇවිල්ලා ඉන්නේ 90ක දුවදරුවන්ට අපි මේ ව්‍යවසායකත්ව නායකත්ව පුහුණු පාඨමාලාව ලබා දුන්නා. මේ ආයතනයේ විදුහල්පතිනිය ශීලා මැතිනිය සහ ගුරුවරයන් එකතු වෙලා ඒ වගේම අවට පාසල් වල ඉන්න දරුවන්ටත් මේ අවස්ථාව දීලා දවස් 3ක අතිසාර්ථක පුහුණුවක් මේ අවසන් කරා. මොකද අපි අවසාන දිනේ අපි දැක්ක මේ දුවදරුවන් කොච්චර දක්ෂ දුවදරුවන්ද කියලා. ඒගොල්ලන්ගේ බිස්නස් අයිඩියා එක අද අපිට ඉදිරිපත් කරා. අපිට හිතා ගන්නවත් බැරි වුණා මෙච්චර හොඳ අදහස් තියෙන මේ දුවදරුවන්ට මේ පුහුණුව කොච්චර වැදගත් වෙනවද කියලා.